Kaviya official YouTube channel. YouTube channel එකට ඉතින් අදත් ගෙනල්ලා තියෙනවා සුපිරිම ටෙම්ප්ලේට් එකක්. ඉතින් ගොඩක් කලාවට මේක TikTok එකේ viral ගිය ටෙම්ප්ලේට් එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අපි බලමු මොකද්ද කියලා. ඔයාලට මම වීඩියෝ එකට එද්දිම ටෙම්ප්ලේට් එක ඉස්සරහින් දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න. හරි. දැන් අපි බලමු කොහොමද මේ ටෙම්ප්ලේට් එක හදාගන්නේ කියලා. ඔයාලා ඉස්සෙල්ලාම මගේ වීඩියෝ එකේ description එකේ තියෙනවා link දෙකක්. එකක් ටෙම්ප්ලේට් එකේ link එකයි. අනිත් එක music එකේ link එක. ඉතින් ඔයාලට පුළුවන් ටෙම්ප්ලේට් එකේ link එක ක්ලික් කරලා යන්න. ඉතින් මම මේ විදිහට ටෙම්ප්ලේට් එකට යන්නම්. දැන් ටෙම්ප්ලේට් එක මේ විදිහට මම ඕපන් කරගන්නම්. හරිද? ඊට පස්සේ ඔයාලා යනවා ඔයාලගේ browser එකට. එහෙම නැත්නම් Chrome එකට යනවා. ඊට පස්සේ ඔයාලට මෙතන මේ use template in capcut කියලා පෙන්නනවා. එතන යට මේ තියෙන අන්න ඒක උඩ ටච් එකක් දෙන්න. දුන්නාට පස්සේ මේ විදිහට ලෝඩ් වෙලා ආයෙත් තැනක් එනවා. ඒකටත් use template in capcut කියන එක උඩ ටච් එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තව එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකටත් use template කියලා දෙන්න. හරිද? ඊගාවට ඔයාලට මේකේ ෆොටෝ දෙකක් සිලෙක්ට් කරගන්න තියෙනවා. මම මේ විදිහට පළවෙනි ෆොටෝ එකට මේක සිලෙක්ට් කරගෙන දෙවෙනි ෆොටෝ එකට මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. හරි. ඊට පස්සේ මේ next button එක ටච් එකක් දෙන්නම්. ඊට පස්සේ ඔයාලට loading effects කියලා එකක් load වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් loading effects කියලා බලා ගත්තට පස්සේ මේක load වෙලා ඉවරනහම ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි යන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක මේ විදිහට play කරලා බලන්න පුළුවන්. හරිද? sound එක ඇහෙන්නේ නැතුව ඇති. හරිද? ඊට පස්සේ මේ export කියන තැන දැන් මෙතන watermark එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉන්න මේ දෙන්නේ මේ watermark එක ඒක අයින් කරගන්න විදිහ තමයි දැන් කතා කරන්න යන්නේ. මේ export කියන එක උඩ ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට without export without watermark කියලා එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා අන්න ඒක උඩ ටච් එකක් දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලගේ වීඩියෝ එක export වෙනවා බලා ගන්න පුළුවන්. හරි. මේක export වෙද්දී automatic TikTok account එකට link වෙනවා. ඒ හින්දා අපි මේක මේ විදිහට run කරලා TikTok එක back කරගමු. හරි. ඔය විදිහට back කරගන්න. ඊගාවට දැන් අපි ආය යන්න ඕන CapCut එකට. CapCut එක open කරලා ඊගාවට ඔයාලා කරන්න ඕනේ ඔයාලා දැන් අර export කරගත්ත වීඩියෝ එක new project එකක් විදිහට ආය මේකට import කරගන්න එක. ඉතින් new project කියන එක උඩ touch එකක් දීලා මම අර වීඩියෝ එක මෙතනට දාගන්නවා. මෙන්න මේ විදිහට දාගන්නවා. හරි. ඔයාලට පේනවා මෙතන watermark එක නැති වෙලා තියෙන්නේ. කලින් watermark එකක් තිබ්බා. දැන් watermark එක අයින් වෙලා ගිහිල්ලා දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි watermark එක අයින් කරගන්නේ. මේ තියෙන්නේ වීඩියෝ එක. සබ්දහ නැති කියලා මම හිතනවා. ඔන්න ඔය විදිහට තමයි ප්ලේට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට ඕන නම් ඒකම තියන්න උනත් පුළුවන්. අවුලක් නැහැ. එහෙම නැත්නම් ඔයාලට මේ විදිහට ඔයාලට ඕනේ voice audio එක දාගන්න පුළුවන්. මේ මෙතන audio කියන එකට ටච් එකක් දීලා sound කියන එකට යන්න. sound කියන එකට ගියාට පස්සේ මම ඊගාවට දාලා තියෙනවා ඔයාලට කිව්වා music එකේ link එක. ඒකෙන් ගිහිල්ලා ඔයාලා මම ඒ දාලා තියෙන වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගෙන
මේ විදිහට ඒ වීඩියෝ එක import only sound කියන එක sorry මේ මෙතන තියෙනවා extract sound from video අන්න ඒකට ටච් එකක් දීලා අර වීඩියෝ එක ඒ කියන්නේ මම ඩවුන්ලෝඩ් කරන්න දීපු වීඩියෝ එක මේකට import sound only කියලා දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට පළවෙනිට මේකක් වැටලා තියෙනවා. අන්න ඒක මේ විදිහට ධන බටන් එක ඔබලා ඇඩ් කරගන්න. හරිද? ඊට පස්සේ මේ වීඩියෝ එකේ sound එක අයින් කරගන්න ඕනේ. කියන්නේ කලින් sound එක අඩු කරගන්න ඕනේ. ඉතින් ඒකට කරන්න ඕනේ ඔයාලා මේ වීඩියෝ එකේ උඩ මෙහෙම ටච් එකක් දීලා මෙතන මේ වොලියම් කියන එක උඩ අඩු කරලා ගන්න. ඊට පස්සේ මෙතන හරිය ටච් එකක් දෙන්න. ඊට පස්සේ ඔන්න ඔය විදිහට තමයි ඔයාලට වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට ඔයාලට කැමති මියුසික් එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ මියුසික් එක නෙමෙයි දාන්න හිටියේ මම මේකයි ඒ දාන්න හිටියේ මියුසික් එකයි දෙකම ඇඩ් කරලා තියන්න. ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වටින්න ඇති කියලා. මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්.